ශ්‍රී ලංකාවේ අපිට ගන්න පුළුවන් කොන්ඩම් වර්ග මොනවද? ඕරල් සෙක්ස් හෙවත් මුඛලිංගික ඇසුරේදී රසවත් බවක් ලබා ගන්න. ෆ්ලේවර්ඩ් කොන්ඩම් බොහෝ විට නිර්මාණය කරලා තියෙන්නේ මුඛලිංගික ඇසුර සඳහාමයි. එකවරක් භාවිතා කරලා නිසි විදිහට බැහැර කරන්න. මොනවද මේ ෆ්ලේවර්ඩ් කොන්ඩම් කියන්නේ? ෆ්ලේවර්ඩ් කොන්ඩම් කියන්නේ සාමාන්‍ය ලේටෙක්ස් කොන්ඩම් එකක්. නමුත් ඒකේ තියෙන ලුබ්‍රිකන්ට් එකට රස සහ සුවඳ එකතු කරලා තියෙනවා. උදාහරණයක් විදිහට පළතුරු හෝ චොකලට් රසයන් හඳුන්වන්න පුළුවන්. මේවත් සාමාන්‍ය කොන්ඩම් වගේම ගබ් ගැනීම වැළැක්වීමට සහ ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝගවලින් ආරක්ෂා වීමට උදව් වෙනවා. ශ්‍රී ලංකාවේ අපිට ගන්න පුළුවන් කොන්ඩම් වර්ග මොනවද? ලංකාවේ දැනට පහත සඳහන් රසයන්ගෙන් යුත් කොන්ඩම් ලබා ගන්න පුළුවන්. චොක්ලට්, ස්ට්‍රෝබෙරි, කෙසෙල්, මිශ්‍ර බෙරි, ටුටි, ෆුටි. මිනිස්සු මේවා භාවිතා කරන්නේ කැයි? සාමාන්‍ය කොන්ඩම් වල තියෙන රබර් සුවඳ අඩු කරන්න. ඕරල් සෙක්ස් හෙවත් මුඛලිංගික ඇසුරේදී රසවත් බවක් ලබා ගන්න. වැදගත් කරුණු, ෆ්ලේවර්ඩ් කොන්ඩම් බොහෝ විට නිර්මාණය කරලා තියෙන්නේ මුඛලිංගික ඇසුර සඳහාමයි. සමහර වෙලාවට මේවා යෝනි මාර්ගය හරහා ලිංගික ඇසුරේ යෙදෙන විට භාවිතා කළොත් කැසීම හෝ අපහසුතාවයන් ඈට ඇති වෙන්න පුළුවන්. හැම වෙලාවෙම කල් ඉකුත් වීමේ දිනය පරීක්ෂා කරන්න. එකවරක් භාවිතා කරලා නිසි විදිහට බැහැර කරන්න. මිලදී ගත හැක්කේ කොහෙන්ද? ඔබට මේවා පහත ස්ථානවලින් ලබා ගන්න පුළුවන්. ෆාමසි, සුපිරි වෙළඳ සැල්, ඔන්ලයින් ස්ටෝර්ස්. ඔහෙනම් අපි මේ වගේම රසවත් කතා බහකින් හමු වෙමුද? සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..